ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ උදේ කෑමට රෑ කෑමට ගැලපෙන රසම රස කෑමක්. පිටි අනන්නේ නැතිව පිටි මෝලි නැතුව පුංචි වෙලාවකදී ඔයාලට හදාගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු කොහොමද හදාන්නේ මොනවද ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ පුරුදු විදිහටම තියෙනවා. මම දැන් බ්ලෙන්ඩර් ජාරයකට එකතු කරනවා පාන් පිටි කෝප්ප 2ක් ග්‍රෑම් වලින් නම් 250යි. වතුර කෝප්ප 2ක් මිලිලීටර් වලින් නම් 500ක්. ලුණු තේ හැන්දක්. සීනි තේ හැන්දක්. දැන් අපිට තියෙන්නේ මේ ටික ඔක්කොම හොඳට බ්ලෙන්ඩ් කරගන්න. එතකොට අපි බැටර් එක ලෑස්ති. මෙන්න මේ විදිහට තමයි අපි බැටර් එක එන්නේ. මම දැන් මේක කවර් කරලා විනාඩි 10ක් 15ක් තියෙන දෙනවා. මම දැන් පෑන් එකේ හොඳට තෙල් තවරනවා. ඊළඟට මිශ්‍රණයෙන් කෝප භාගයක් දාලා මෙන්න මේ වගේ හොඳට කරකවන්න. උඩ ටික මෙන්න මේ වගේ වියලි වෙනකොට අපිට පුළුවන් අනිත් පැත්තට හරව ගන්න. මේ වගේ දෙපැත්තට මාරු කර කර ලස්සන පාටට ඔයාලා මේක හදා ගන්න. ටිකක් වෙලා යනකොට මෙන්න මේ වගේ බුබුලු වගේ උඩට එනවා. ඒ වෙලාවට හැන්දෙන් තද කර කර හදන්න. එතකොට තමයි රොටි එක හොඳට සොෆ්ට් එකට එන්නේ. කරි එක හදා ගන්න මේ පෑන් එකට මම එකතු කරනවා තෙල් මේස හැන්දක්. තෙල් ටික රත් වෙනකොට කරාබු නැටි 3කුයි එන්සාල් 3කුයි එකතු කරන්න. ඒ ටික හොඳට බෙදෙනකොට මම එකතු කරනවා සුදු ලුණු බිකි 2ක්, කරපිංචා ඉති භාගයක්, අමු මිරිස් 3-4ක්, රට ලුණු ගෙඩි භාගයක්. ඒ ටික ඔයාලා හොඳට චොප් කරලා එකතු කරන්න. දැන් කහ කුඩු තේ හැඳි 8න් එකකුයි ඔයාලගේ රස අනුව ලුණු කුඩුයි එකතු කරන්න. ඊළඟට ඔයාලා කැමති නම් තක්කාලි එකතු කරන්න පුළුවන්. පොඩි තක්කාලි ගෙඩි කාලක්, ලීක්ස් ටිකක්. මේ ටික ඔක්කොම හොඳට බෙදෙනකොට මම එකතු කරනවා මිරිස් කුඩු තේ හැඳි භාගයක්, කෑලි මිරිස් මේස හැඳි එකක් හෝ එකමාරක්. දැන් මම එකතු කරන්නේ ගෙදරදීම හැදුව චිකන් කියුබ් එකකින් පොඩි කොටසක්. පොඩි සෙමන් ටින් එකක මාළු මේ වගේ හොඳට පොඩි කරලා එකතු කරන්න. අන්තිමට මම එකතු කරනවා මධ්‍යම ප්‍රමාණයේ අර්ථාපල් ගෙඩියක්. දැන් ඔයාලට පුළුවන් මේ ටික හොඳට කවලම් කර කර බෙද ගන්න. දැන් අපේ කරි එක ලෑස්ති. අපිට දැන් පුළුවන් ලිප් ඔෆ් කර ගන්න. මම දැන් මුලින්ම මේ පෑන් එකේ තෙල් චුට්ටක් තවර ගන්නවා. ඊළඟට අපිට පුළුවන් සොසේජස් ටිකක් මේ වගේ හොඳට බෙද ගන්න. මම දැන් එක රොටියක් අරගෙන කරි එකෙන් ටිකක් මුලින්ම තියනවා. දැන් සොසේජ් එක මේ වගේ මැදින් තියන්න. ඊළඟට මම මේ පෙන්නන විදිහට ඔයාලා මේක නවා ගන්න.
මම දැන් ආයෙත් කලින් පෑන් එකට තෙල් චුට්ටක් තවර ගන්නවා. දැන් අපිට පුළුවන් මේ රෝල්ස් ටික ආයෙත් මේ වගේ තියලා හැම පැත්තක්ම ලස්සන පාටට හදා ගන්න. මෙන්න මේ වගේ ලස්සන පාටට ආවම අපිට පුළුවන් පිඟානකට මාරු කරගන්න. ඔයාලට මේ කරි එක වෙනුවට ඔයාලා කැමති ඕනම ලේසි කරි එකක් ගන්න පුළුවන්. සොසේජ් එක වෙනුවට බිත්තර මස් මාළු කැමති දෙයක් ගන්නත් පුළුවන්. ඉතින් හරිම ලේසියෙන් පුංචි වෙලාවකදී ඔයාලට හදා ගන්න පුළුවන්. පිටි අනන්න ඕන නැහැ, පිටි මෝලි නැහැ. පුංචි දරුවෝ ඉන්නව නම් එයාලත් ගොඩක් කැමති වේවි. මේ වීඩියෝ එක ගැන ඔයාලට ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.